ආයුබෝවන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් එන්න කියලා ඔයාලා හැමෝටම අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ චිකන් වලින් ඉක්මනින් බිස්ටෙක් එකක් හදාගන්න විදිය තමයි. හරිම සිම්පල් සරලව ඔයාලට පුළුවන් ඉක්මනින්ම මේ විදියට චිකන් බිස්ටෙක් එකක් හදාගන්න. හැමදාම චිකන් කන විදියට වඩා පොඩ්ඩක් වෙනස් කරලා ඔයාලට පුළුවන් ගෙදර අයත් එක්ක මේ රස රෙසිපි එක රස විදියට. එහෙනම් අපි බලමු මේ චිකන් බිස්ටෙක් එක කොහොමද හදාගන්නේ මොනවද ඕන වෙන්නේ කියලා. वीडियो के अंत काली मत करना मत मालीडीसिल्वा කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න ළඟින්ම තියෙන notification bell එක ඕල් දාලා තියාගන්න. එතකොට තමයි ඔයාලට වටිනා වීඩියෝ එකක් ඉක්මනින්ම ලැබෙන්නේ. එහෙනම් අපි බලමු මේ රසවත් chicken bistek එක කොහොමද හදාගන්නේ කියලා. යමු අපි වීඩියෝ එකට. මේ සඳහා chicken කිලෝ එකක් ඒ වගේම ලොකු ලුණු ගෙඩි දෙකක් ලුණු ගම්මිරිස් කහ ඒ වගේම කරපිංචා රම්පේ සුදු ලුණු අමු ඉඟුරු සහ කරාබු නැටි එනිසාලට 3-4ක් ඒ වගේම කුරුඳු පොතු කෑල්ලක් අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මාළු මිරිස් සැර නැති එක අරගන්න. ඒ වගේම මේ වගේ green chilli එක උනත් ගන්න පුළුවන්. මේක ටිකක් සැරයි. ඉතින් මම අද යොදාගත්තේ මේ වගේ green chilli එක ගලුවන් chicken breast එක උනත් පාවිච්චි කරන්න. එහෙම නැතිනම් මේ වගේ ලොකු chicken එකක් අරගෙන ටිකක් සාමාන්‍ය කෑලි වලට කපලා මෙන්න මේ විදියට කපාගෙන ඊට පස්සේ ඒකේ හැම ඉවත් කරගෙන තමයි තියෙන්නේ. හොඳින් සෝදගෙන දැන් පැත්තකින් තියාගෙන තියෙන්නේ. අපි මේක මැරිනේට් කරගන්න අවශ්‍යයි. ගම්මිරිස් කුඩු නෙමෙයි අපි මේකට තල්ලා තමයි දාන්නේ. ඉතින් ගම්මිරිස් තේ හැඳි එකමාරක් විතර මම මේ විදියට වං ගෙඩිය බාගෙට කොටලා තමයි අරගන්නේ. ටිකක් කෑලි හිටින්න. එතකොට තමයි අපිට මේක චිකන් එක නියම රසට එන්නේ. මේ විදියට චිකන් එකට එකතු කරගෙන ඊට පස්සේ අපි මේකට තව කුරුඳු පොතු එනසල් කරාබු නැටි ටිකක් මම මේ විදියටම තලා ගන්නවා. තලාගෙන ඒකත් එකතු කරගන්නවා. එතකොට තමයි අපේ චිකන් එකේ රසය වැඩි වෙන්නේ. ඒ වගේම කහ කුඩු තේ හැඳි භාගයක් රසය අනුව ලුණු ඔයගොල්ලන්ට පුළුවන් රසය බලලා ලුණු එකතු කරගන්න. ඒ වගේම මේකට මම දැන් එකතු කරගන්නවා විනාගිරි සුදු විනාගිරි තේ හැඳි එකමාරක් නැතිනම් මේස හැන්දක් විතර ඔයගොල්ලන්ට පුළුවන් චිකන් කිලෝ එකට එකතු කරගන්න. ගාගත්තු සුදු ලුණු ඉඟුරු තේ හැඳි භාගය බැගින් එකතු කරගෙන මේක හොඳින් අනාගෙන විනාඩි 30ක් විතර පැත්තකින් තියා ගන්න ඕන. ඊට පස්සේ තමයි අපි මේක නැවත තඹ ගන්නෙ. මේ විදියට අනලා කවර් එකකින් වහලා කිචන් එකේ පැත්තකින් තියා ගන්නවා. දැන් මේ විනාඩි 30කට පස්සේ මම මේක පොඩ්ඩක් තඹ ගන්න යන්නේ. මේක විනාඩි 12ක් 13ක් වගේ ඔයාලා දන්නවා චිකන් ඉක්මනට තැම්බෙනවා මේකේ පොඩි සාමාන්‍ය කෑලි කපාගෙන තියෙන්නේ. ඉතින් විනාඩි 13ත් 15ත් අතර කාලෙක ඔයාලට පුළුවන් මේ චිකන් එක තම්බ ගන්න. හොඳින් තැම්බුණාට පස්සේ තමයි අපි මේක අයින් කරන්නේ. ඒකේ තියෙන ජූස් ගතියත් එක්කලා ඊට පස්සේ ඒක සෝදලා ඒකට වතුර තේ හැඳි දෙකක් විතර දාලා මේ හැඳි දෙකක් විතර දාලා ඊට පස්සේ ඒ වතුර ටිකත් එකතු කරලා මේක වහලා අඩු ගින්දරේ ගොඩක් හැමින් අඩු ගින්දරේ මේක උයා ගන්නවා. මේ විදිහට තම්බ ගන්නවා. දෙපැත්ත හරවලා තඹ ගන්න ඕන. සැරෙන් සැරේ කලවම් කරන්න ඕන. හරිම ඉක්මනින් අඩු ගින්දරේ මේක ඔයගොල්ලන්ට හදා ගන්න පුළුවන්. මේකට ගොඩාක් දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලා දැක්ක ඉතින් චූටි දේවල් ටිකක් තමයි අවශ්‍ය වුනේ. මේ විනාඩි 10කට පස්සේ තවත් විනාඩි 5ක් විතර මම මේක තඹ ගන්නවා. සම්පූර්ණ මේකට මට කාලය ගත උනේ විනාඩි 15ක් තමයි. හැමදාම චිකන් එකම විදියට කාලා ඔයාලට රසය වෙනස් කරගන්න. එහෙම නැතිනම් අමුත් එක්ක ආපු දවසකට පුළුවන් මේ වගේ රසවත් බිස්ටෙක් චිකන් එකක් හදලා රස බලන්න. ඔන්න ඉතින් දැන් තැම්බිලා ඉවරයි. ඊට පස්සේ මම මේකේ කෑලි ටික අයින් කරලා මෙන්න මේ විදියට වෙනම තාච්චියකට තෙල් ටිකක් එකතු කරගෙන ඒ කෑලි ටික විතරක් අරගෙන දෙපැත්ත බැද ගන්නවා. විනාඩි 5ක් වගේ බැද ගන්නකොට අපිට මේක දෙපැත්ත පොඩ්ඩක් කලර් එක වෙනස් වෙන්න විතරයි ඕන. මොකද දැන් චිකන් තැම්බිලා තියෙන්නේ. ඊට පස්සේ මේ විදියට කෑලි ඔක්කොම ටික අරගෙන බැද ගන්නවා. බැදගත්තම මෙන්න මේ වගේ හොදි ටිකක් මේ වගේ ඉතුරු වෙනවා සෝස් එක වගේ ටිකක් ඝනකමට. ඒක අපි පැත්තකින් තියා ගන්නවා. චිකන් ටික රන්වන් පාට වෙන්න බැද ගන්න ඕන. ගොඩක් කර කර ගන්න එපා. මේ විදිහට දෙපැත්ත හරවලා බැද ගන්නවා. ඊට පස්සේ මම මේක අයින් කර ගන්නවා වෙනත් භාජනයකට.
මේ භාජනේ චිකන් ටික අයින් කරලා ඊට පස්සේ තෙල් ටික වෙනම භාජනයකට මම එකතු කරගන්නවා. ඊට පස්සේ ඒ තාච්චියම තමයි ඒ භාජනයම තමයි අපි නැවත ආයේ කුක් කරගන්නේ. තෙල් ටික විතරක් අයින් කරගන්නවා. ඊට පස්සේ ඒකට කුඩාවට කපාගත්තු ලූණු තියෙනවා ගෙඩියක් පුංචියට කපාගෙන ඒ ටික මම එකතු කරගන්නවා. එකතු කරගෙන අඩු ගින්දරේ මේක කලවම් කරගන්නවා විනාඩි 2ක් වගේ 2ක් 3ක් විතර. කළු පාට වෙනකන් කලවම් කරන්න එපා. ඉතින් ලුණු ටික වැඩිපුර ගන්න එක හොඳයි. තව ලුණු ගෙඩියක් පැත්තකින් තියෙනවා රවුමට කපාගෙන. ඉතින් ඔයාලට පුළුවන් රවුමට කපලා රවුම අයින් කරගෙන එකින් එකට වෙන් කරගන්න. එතකොට තමයි අපිට හරි ක්‍රමයට ලස්සනට හදාගන්න පුළුවන් වෙන්නේ. දැන් චිකන් ටික එකතු කරගත්තා. ඊට පස්සේ තමයි රම්පේ කරපිංචා රවුම් ලුණු ඒ ටික එකතු කරගන්න. ඒ වගේ මම මේ වෙලාවේ හීනි මිරිස් තමයි එකතු කරගන්නේ සැර එක. ඉතින් ලංකාවේ කෙනෙකුටත් මේකේ රස බලන්න පුළුවන්. හැමදාමත් අරාබි කෑම හදන නිසා ඔයගොල්ලන්ට මම හිතුවා ලංකාවේ විදියටත් කාට හරි කෑම එකක් අවශ්‍ය වෙලා ඇති කියලා තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඔයාලට පුළුවන් මේ වෙලාවට අමු මිරිස් හැඩයට කපලා එකතු කරගන්න මාළු මිරිස් එක. ඉතින් පුංචි ළමයි ඉන්නවනම් ඔයාලට පුළුවන් ටිකක් ලොකු මාළු මිරිස් එක හැඩයට කපලා කෑලි එකතු කරගන්න මේ අමු මිරිස් එකතු කරන වෙලාවට. දැන් මේක හොඳින් අඩු ගින්දරේ විනාඩි 2ක් විතර කලවම් කරලා ඊට පස්සේ අපි කලින් අයින් කරගත්තු චිකන් තඹගත්තු ජූස් එක මේකට එකතු කරගන්නවා. මේව සම්පූර්ණයෙන්ම කුක් වෙන්න අවශ්‍ය නැහැ. බාගෙට කුක් වුණාම ඇති මේ ලුණු අමු මිරිස් බාගෙට ඉදුණාම ඇති තැම්බුණාම. ඊට පස්සේ මේ විදියට එකතු කරගෙන තවත් විනාඩි 2ක් විතර මේක කුක් කරගන්නවා. ඔන්න ඉතින් විනාඩි 2කට පස්සේ හරිම රසට ලස්සනට තියෙනවා අපේ චිකන් බිස්ටෙක් එක. ඔයාලට පුළුවන් විශේෂ අවස්ථාවකට ගෙදර අමුත් එක්ක ආපු දවසකට මේ වගේ රසවත් චිකන් බිස්ටෙක් එකක් හදලා රස බලන්න. හරිම ලස්සනයි ඒ වගේම හරිම රසයි. මම කලින් හදාගෙන තියෙනවා වීඩියෝ එකක් දාලා තියෙනවා ලෙමන් රයිස් එක. ඉතින් මම හිතනවා ගොඩක්ම ගැලපෙනවා ලෙමන් රයිස් එකට මේක. ඒ වගේම සුදු බත් එකට එළවලු බත් එකට ඒ ඕනම දෙයකට රස බලන්න පුළුවන්. කැමති නම් ලෙමන් රයිස් එක බලලා ඒ විදිහට හදාගෙන රස බලන්න ඕගොල්ලෝ. ඉතින් මගේ ලංකාවේ ඉන්න යාළුවන්ටත් මේක ගොඩක් වැදගත් වෙයි. හැමදාම අරාබි රෙසිපි දෙන නිසා තමයි ඔයගොල්ලන්ට මම මෙහෙම වීඩියෝ එකක් දෙන්න හිතුවේ. අඩුම වියදමකින් මේක හදාගන්නත් පුළුවන්. ඉතින් අවශ්‍ය හැම දෙයක්ම ලංකාවේ හොයාගන්නත් පුළුවන්. ඕනම කෙනෙකුට කන්නත් පුළුවන්. ඊටාම රස රෙසිපි එකක්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක් ස්තුතියි. හමුවෙමු තවත් රස වීඩියෝ එකකින්. ගෙන් එන්න. Don't forget subscribe and like, share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.